ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න මුලින්ම මොකද්ද කරන්න ඕනේ කියලා කවුරු හරි මගෙන් ඇහුවොත් මං කියන්නේ vocabulary එක ඉම්ප්‍රූව් කරගන්න කියලා. vocabulary වචන මාලාව. අපි ඉස්කෝලේ යන කාලේ නම් ඩික්ටේෂන් පාඩම් කරලා vocabulary එක ඉම්ප්‍රූව් කරගන්නවා. හැබැයි ඒක ටික දවසක් යනකොට අමතක වෙලා යන්නත් පුළුවන්. ඉතින් මං ඊට වැඩි ලේසි ක්‍රමයක් කියන්නම්. ඕගොල්ලෝ කැමති ෆිල්ම්ස්, කාටුන්ස්, නිවුස් වගේ දේවල් ඉංග්‍රීසි වලින් තියෙන නිවුස්, කාටුන්ස්, ෆිල්ම්ස් වගේ දේවල් බලන්න. එතනදි සබ්ටයිටල් සිංහලෙන් තියෙනවා බලන්න එපා. එතකොට සිංහල වචන කියවන්න යන නිසා අරකට තියෙන අවධානය අඩු වෙනවා. අපි දැන් සිංහල ඉගෙන ගත්තේ ලිස්නින් වලින් ඉන්නේ, අහුම්කන් දීලානේ. ඒ විදිහටම ඉංග්‍රීසි වලටත් අපිට ඒක ඇප්ලයි කරන්න පුළුවන්. ඉංග්‍රීසි දේවල් බලනකොට අහනකොට නිතරම ඔයගොල්ලන්ට ඒ වගේ වචන හුරු වෙනවා. එතෙන්දි ටිකක් ලස්සන කතාවක් තියෙන අර ගහ ගන්න වගේවත් බලන්න ගියොත් ඒවට අවධානය ගියාමත් ආයෙර වචන ඉගෙන ගන්න එක අඩු වෙනවා. ඒ හින්දා ලස්සන කතාවක් දෙබස් ගොඩක් තියෙනවා බලනකොට දන්නේම නැතුව හුරු වෙනවා. ඊළඟට ඒ වගේ වෙලාවකට ඩික්ෂනරි එකක් යූස් කරලා වචනවල තේරුම අලුතෙන් ඉගෙන ගන්නත් පුළුවන්. අලුත් වචන ඉගෙන ගන්න. ඒ වගේම ඕගොල්ලෝගේ ඩික්ෂනරි එකක් හදා ගන්නත් පුළුවන්. අලුතෙන් ඉගෙන ගන්න වචන ලියලා තමන්ගේම ඩික්ෂනරි එකක්. ඩික්ෂනරි එකක් පාවිච්චි කරන විදිහ, ඒකේ තියෙන වැදගත්කම කියන තවත් වීඩියෝ එකක් තියෙනවා. ඒක ඕගොල්ලන්ට අවශ්‍යයි නම් බලන්න පුළුවන්. ඊළඟට දවසකට එක වචනයක් හරි අලුතෙන් ඉගෙන ගන්න. දැන් කවුරු හරි උනන්දු වෙලා දවසට වචන 10ක් ඉගෙන ගත්තොත් පාඩම් කරොත් සතියක් යනකොට වචන 70ක් පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් අඩුම තරමේ දවසට එක වචනයක් හරි පාඩම් කරගන්න තේරුමත් එක්ක. ඊළඟට රීඩින් කියවීම. ඔයගොල්ලන්ට හම්බ වෙන හැම දෙයක්ම නිතරම පුළුවන් විදිහට ඉංග්‍රීසි වලින් කියවන්න. අපි හිතමු ටවුන් එකේ ඔයගොල්ලෝ යනකොට කඩවල වල ගහලා තියෙන ඉංග්‍රීසි වලින් ගහලා තියෙන බෝඩ් තියෙනවානේ. ඒව හරි දැක්කම කියවන්න. දන්නේම නැතුව ඔයගොල්ලන්ට ඒව හුරු වෙනවා. ඊළඟ එක තමයි play games. games play කරන්න පුළුවන්. ඒ කරන්න පුළුවන් games වර්ග මම තවත් වීඩියෝ එකකදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. අපි ගහක් ගත්තොත් ගහක මුල් ටික මුලින්ම හැදිලා තමයි ඊළඟට ගහ උඩට හැදිලා ලොකු වෙන්නේ. ඉංග්‍රීසි වලත් roots කියලා තියෙනවා. roots කියන්නේ මුල්නේ. roots වලින් තමයි වචන හැදෙන්නේ. වචන හැදෙන roots තියෙනවා. prefixes, suffixes, infixes කියලා ඔයගොල්ලෝ අහලා ඇති. අපි ඒවත් ඉදිරියේදී ඉගෙන ගමු. අන්නේ roots දැනගන්න එකත් ඔයගොල්ලෝගේ vocabulary එක improve කරගන්න වැදගත් වෙනවා. මොකද එතකොට ඔයගොල්ලෝ දැන් අපි උදාහරණයක් විදිහට kind කියන වචනේ ගත්තොත් කරුණාවන්ත කියන්නේ kind. දැන් සිංහලෙන් අකාරුණික ප්‍රතිවිරුද්ධ වචන කියන්නේ අකාරුණික කියලානේ අයන්නක් ඉස්සරහට ලියලානේ. ඒ වගේ ඉංග්‍රීසි වලත් un කියන prefix එක අපි ලියනවා. unkind අකාරුණික, kind unkind. එතකොට කෙනෙක් un කියන prefix එක දන්නවා නම් එයාට kind unkind අලුත් වචනයක් හදා ගන්න පුළුවන්. ඒ වගේ roots දැනගන්න කෙනෙක් වචන දැනගන්න එක ලේසි වෙනවා. ඉතින් ඇත්තටම ක්‍රියේටිව් මෙතඩ්ස් පුළුවන් තරම් පාවිච්චි කරන එක තමයි කරන්න ඕනේ. වචන ඉගෙන ගන්න. ඒ කියන්නේ නිර්මාණශීලී ක්‍රම. දැන් අපි සාම්ප්‍රදායික ක්‍රම වලට මෙච්චර කල් ඉගෙන ගත්තානේ. ඉතින් ඊට වැඩිය වඩා ඵලදායී විදිහට ඉගෙන ගන්න ක්‍රියේටිව් මෙතඩ්ස් යූස් කරන්න. අපි බලමු මොනවද ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් ක්‍රියේටිව් මෙතඩ්ස් කියලා. First one, use pictures to remember. පළවෙනි එක තමයි use pictures. පින්තූර පාවිච්චි කරන්න. To remember මතක තියාගන්න පින්තූර පාවිච්චි කරන්න. දැන් ලර්නර්ස්ලා වර්ග දෙකක් ඉන්නවා. ඉගෙන ගන්න අය වර්ග දෙකක් ඉන්නවා. audio learners, visual learners. audio learners කියලා කියන්නේ අහුම්කන් දීමෙන් ඉගෙන ගන්න අය. දැන් ඒගොල්ලොන්ට FM රේඩියෝ එකක් වගේ සින්දු වගේ දේවල් වලට අහුම්කන් දෙනකොට ඉක්මනට මතක තියාගන්න පුළුවන්. audio learners. ඔයා visual learner කෙනෙක් නම් මේ use pictures කියන එක ඔයාට වැදගත් වෙනවා. visual learners කියන්නේ රූප මගින් මතක තියා ගන්න අයට. එතකොට එහෙම අයට පින්තූර වලින් මේ අලුත් වචන මතක තියාගෙන vocabulary එක improve කරගන්න පුළුවන්. example එකක් විදිහට ball, bold. ball කියන්නේ බෝලය. ඒක ඔයගොල්ලෝ දන්න වචනයක්. ball. දැන් අපි ball කියන වචනේ මතක තියාගන්න ඕනේ. ball කියන්නේ තට්ටේ තියෙන. දැන් අපි බෝලයක් අරගෙන ඒකට ඇස් දෙකයි කටයි දාලා ඇඳම තට්ටේ තියෙන කෙනෙක් හැදෙනවානේ. දැන් ඔන්න අපිට මතක තියාගන්න පුළුවන් බෝලෙට කියන වචනෙට සමාන එකක් තමයි තට්ටේ තියෙන කෙනාටත් කියන්නේ. ball, bold. ඒ වගේ picture සම්බන්ධ කරලා ඔයගොල්ලන්ට vocabulary එක improve කරගන්න පුළුවන්. ඊළඟට games.
ගේම්ස් වලින් ඔයගොල්ලන්ට vocabulary එක improve කරගන්න පුළුවන්. මම ගේම්ස් වර්ග ගොඩක් තියෙනවා. මම ඒවා තව වීඩියෝ එකකදී කියන්නම්. Write words 10 times. Repeat, repeat, repeat. නැවත නැවත කියන්න. ඕනිම වචනයක් නැවත නැවත ලියනකොට, නැවත නැවත කියනකොට repeat, repeat, repeat. ඔයගොල්ලන්ට ඒක මතක හිටිනවා. දැන් නැවත නැවත කියන්නත් ඔයගොල්ලන්ට repeat කියන එක මතක හිටියනේ. අන්න ඒ වගේ. ඒකට repeat කරනකොට වචනයක් 10 පාරක් ලියනවා, 10 පාරක් කියවනවා වගේ කරනකොට වචනයක් මතක තියාගන්න පුළුවන්. ඊළඟ එක තමයි post sticky notes. ඔයගොල්ලෝගේ ගෙදර සාලේ bathroom එක කුස්සිය වගේ තැන්වල ඕගොල්ලන්ට මතක තියාගන්න ඕනි වචන ලියලා අලවන්න පුළුවන්. අපි තුමු chair කියන එක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනි පුටුවට කියන්නේ chair කියලා. ඔයගොල්ලෝ මතක තියාගන්න නම් ඔයගොල්ලෝ ඒක note එකක් විදිහට ලියලා පොඩි කොළ කෑල්ලක ලියලා අලවන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන් දකින ගානෙට මතක හිටිනවා. මේක sentence වාක්‍යයක් හදන්න. අපි හිතමු donkey කියන එක. donkey කියන්නේ බූරුවා. දැන් ඔයගොල්ලන්ට donkey කියන වචනේ මතක තියාගන්න ඕනේ. sentence එකකට දාලා පුරුදු වෙනවා. I want a donkey. මට බූරුවෙක් ඕනි. I don't want a donkey. මට බූරුවෙක් ඕනි නැහැ. ඒ වගේ sentence එකකට සමහරවිට ඔයගොල්ලන්ට විහිළුවක් විදිහට දැනෙන දෙයක් වෙන්න පුළුවන්. hina යන විදිහේ sentence එකක් හරි හදලා මතක තියාගන්න පුළුවන්. Last one, get help from your mother tongue. Mother tongue මව් භාෂාව. දැන් ඔයගොල්ලෝ දන්න language එකෙන් උදව් ගන්නවා දන්නේ නැති language එක ඉගෙන ගන්න. එක්සාම්පල් එකක් විදිහට ගත්තොත් රවුම. රවුම් කියන්නේ රවුම් හැඩයට සිංහලෙන්. එතකොට ඉංග්‍රීසි වලිනුත් රවුන්ඩ් කියලා තමයි කියන්නේ. රවුන්ඩ්. රවුම් හැඩය. එතකොට අර සිංහල වචනේට ළඟ යන වචනයක් හින්දා ඉංග්‍රීසි වචනේත් මතක තියාගන්න ලේසි. රවුම්, රවුන්ඩ්. මෙන්න මේ වගේ ක්‍රියේටිව් මෙතඩ්ස් යූස් කරලා ඕගොල්ලන්ට ඕගොල්ලෝගේ ලැන්ග්වේජ් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්.